බලන්න කොච්චර ලස්සන මල් පොකුරක්ද කියලා. හරියට ලස්සනයි. දැක්කම ඇස් පිනා යනවා. ඒත් ලස්සන මල් පොකුර විතරද? නෑ, ඒත් මේක හැදිලා තියෙන්නේ ඉටි වලින්. කොච්චර ලස්සන වුණත් මල කිසිම වටිනාකමක් නැති ඉටි ගොඩක පෙනුමට දැක්ක නේද ලස්සන. මනුස්සයන්ගේ හිතුත් ඒ වගේලු හැමදාම. උඩින් පේන ලස්සන තිබුණ නම් යට ඒ විදිහටම වැරදි කරන උන් කොහෙද ලෝකෙ කොහෙවත් රැඳිලා මේ තරම්ම කෙනෙකුගේ ජීවිතය නසන්න තරම් දරුණු හිත් තියෙන උනුත් ජීවත් වෙනව බං මේ අපි අතරම. මලේ ලස්සන දැක්කම ආස හිතුණ ගන්නම ඕනෙ මටත් ඒ ටික. අතට අරන් බැලුවම දැනුනෙ බං ඉටි ගොඩක් නේද මේ මැවුව ලස්සන. වටිනාකමක් දෙන්න බැරිව නෙවෙයි කීවෙ පද ටික. ඇත්තටම වටිනාකමක් තියෙනව මේ මල්වල. ලස්සන දේවල් ඒ විදිහටම දැක්කට ලස්සන. ඇතුලෙ නෑ බං කිසිම ලස්සනක් අපිට පේන. සුන්දරයි කියලා හිතන මිනිස්සුන්ගෙ හිත් හැමදාම අසුන්දර මිනිස්සුත් ජීවත් වෙනව බං ඒ හිත් ඇතුලේම. ආදරේ කියලා බැඳීමෙන් එක් කරගත් ප්‍රේම ඒ.